අඩෝ. Got any antivirus software? යකෝ මේ මෙව්ව පොඩි ළමයිත් බලනවද දන්නේ නෑ වා. මේ ඔයගොල්ලෝ ඇස් පියාගන්න. මත් ඇස් පියාගත්තා. අපි ඇස් පියාගෙන වැඩ ටික කරමු. Not safe for work, huh? Hello ඉතින් කොහොමද? අද ආදරෙන් සාදරෙන් ගිනි ගින්දරෙන් පිළිගන්නා මගේ NK Gaming YouTube channel එකේ එන තවත් එක GTA 5 එකේ තියෙන ෆනිම ෆනි මිෂන් එකක් එක්ක අද ඒක නම් මචං නම කියන්නත් ඕනේ නෑ, මේක නම් සුපිරියටම ෆනිම ෆනි මිෂන් එකක්ම තමයි ඈ. අපි ඉතින් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකද්ද මේ වෙන්නේ කියලා. අද අපි යන්නේ අපේ සුපිරිම 1D එක. තේරෙනවද? අපිට මේ මිෂන් එක බාර දෙන්නේ ලෙස්ටර් අයියා තමයි. ඉතින් ලෙස්ටර් අයියාගේ වැඩ කර තමයි අපි යන්නේ. අපි යන්න තියෙනවා සෑහෙන දුරක්. ඉතින් ඉක්මනට යන්. 2000 years later. දැක්කනේ මචං අවුරුදු 2000ක් ගියා බං ඔතනට එන්න විතරක්. අවුරුදු 2000කට පස්සේ තමයි මෙතනට ආවේ. කොච්චර දුර ගමනක්ද ගිහිල්ලා තියෙන්නේ කියලා බලහන්කෝ. ඒක අවුරුදු 2000කට පස්සේ මිනිස්සු ඉන්නවද බං? චී බං චී. හරියන්නේ නෑ. හරියන්නේම නෑ. අපි කඩේ ඇතුළට යන්. අපිට මොකද්ද මේ කඩේ ඇතුළ කරන්න තියෙන්නේ? ඇඳුම් කඩයක් තියෙන්නේ නම් ඇඳුම් කඩේකට ඇවිල්ලා ඉතින් පොල් ගන්න නෑනේ බං. Excuse me. ඇඳුම් කඩේ තියෙන ඇඳුමක් ගන්න තමයි. I got this interview. ඇඳුමක් ගන්න යා ඔක්කොටම කලින් මොකද්ද ගන්න කියලා බලන්න. මෙතන යන කතාව නම් මං අයින් කරනවා අඩෝ. දැන් බොරුවට ස්කිප් කරන්න. නිකන් බොරුවට වීඩියෝ එක දික් කරන්න ඕනේ නෑනේ බං. That's too bad. I didn't lose එහෙනම් my මං මෙතන job. පොඩි ස්ටෝරි ලයින් එක අයින් කරලා දාන්නම්. Got too old, got out. අපිට ඇඳුමක් ගන්න තමයි තියෙන්නේ. මොකද්ද ගන්නෙ? කෝ බං ගන්න බැයිද මං මට ඇඳුම? හරි පුළුවන් ගන්න පුළුවන් ගන්න පුළුවන්. මේකද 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 කෝකද මේක ලස්සනයි බං මට. මං මේක ගන්නවා. ඊසි බං. ලස්සනයි කියලා හිතුණා ගත්තා. Dignity ඩොලර් 150 දුන්නා ගෙදර ගියා. I think that might just සල්ලි නම් ඊසි බං. සල්ලි මොනවාද බං? The interview. Bye now. යන කෙල්ලේ. යන් එහෙනම් අපි වණ්ඩි අරගෙන ආයේ. තව ගමනක් තියෙන අපිට යන්න. ඒ ගමන යන්. අඩෝ බලහන් උඹලා දන්නවද මට මේක වීඩියෝ කරද්දි වෙච්ච දෙයක්. මම මේ වීඩියෝ එකේ භාගයක් කරලා ඒ වීඩියෝ එක රෙකෝඩ් කරගෙන ඉද්දි බං එකපාරට කරන්ට් එක ගියා. Michael, එතකොට උඹලට තේරෙනවද බං මට කරන්න හිතුනේ මොකද්ද කියලා? මට මේ ඔක්කොම ටික කන්න හිතුනේ. කන්න ගියේ නෑ. මං හිත හදාගෙන ආ ඊළඟ වීඩියෝ එක කරා. You're just going to let me in? තමයි බං මං මේකේ අන්තිම ටිකේ හරියටම කරන්ට් එක ගියා බං. ෂී. කමක් නෑ කමක් නෑ. අපි යන් ලෙස්ටර් අයියා අපිට වැඩ බාර දුන්න අනිත් වැඩේ කරන්න. ඒකේ තියෙන කම්පියුටර් එකකට තියෙන ඇන්ටි වෛරස් ටිකක් අයින් කරලා පොඩි ජිල් මාට් වැඩක් දාලා එන්න තමයි තියෙන්නේ. අපි දැන් ළඟටම ඇවිල්ලා ඉන්නේ. අපිට තව ටික දුරයි තියෙන්නේ. මං එතනට එනකන් ඔයගොල්ලන්ට කියන්නම්. ඔයගොල්ලෝ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් ඔයගොල්ලෝ කියන්නේ මගේ channel එකට අලුත් කෙනෙක්. ඉක්මනට ගිහිල්ලා මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාගෙන එන්න. වීඩියෝ එකට like එකක් දැම්මහම වෙන්නේ අනිත් අය මේ වීඩියෝ එක බලන්න රෙකමන්ඩ් කරන channel එකට like එකක් දාන්න subscribe දාගන්න ඕනි. එහෙනම් අපි පොට් එකට ආවා. යන් ඉතින් මේ ෂොප් එක ඇතුළට. මේක ෂොප් එකක් නෙමෙයි කම්පැනි එකක් කොහෙද. අපි ඉතින් මේ තියෙන්නේ අපේ කම්පැනි එක ඇතුළට. ඔන්න බොසා යනවා. බොසානේ මේ බං මේ මූත් එක මං ගිහිල්ලා මොනවා හරි වැඩක් කරලා තියෙනවා. අර ෆ්‍රැන්ක්ලින් අයියාගේ කැරක්ටර් එකෙන් ගිහිල්ලා මට මතක නෑ ඒ මොනවද කියන්න. කමක් නෑ කමක් නෑ. අපි යන් මූත් එක්ක අඩෝ තව දුරයිද බං? ඉක්මනට යන්කෝ බං. අහන් අර වීඩියෝ එකේ කරන්ට් එක ගියේ නැත්තම් බං වෙලාවටම මං මේ වීඩියෝ එක කරලත් ඉවරයි බං. Hi. කමක් නෑ කමක් නෑ අපි ඉක්මනට යන්කෝ. Chill out on the beanbag. Marcus will be ඉතින් right වමට out. හැරුණා. ආයි පඩි පෙන්නන් එපා. පඩි පෙන්නන් එපා ආයේ. කිව්වනේ මං කිව්වා විතරයි ආයේ පඩි පෙළ නෑ. මට බයයි බං. කට්ටිය වැඩ. Here you මට පොට්ටේ go. මේකද? If you guys let me use the OS I requested, අපේ කම්පියුටරේ this තියෙනවා. wouldn't be a problem. අපි ඉතින් වැඩ කරන්න පටන් ගමු. This මොනාද is a බං මේ? filthy hard drive, bro. අඩෝ. Got any antivirus software? යකෝ මේ මෙව්ව පොඩි ළමයිත් බලනවද දන්නේ නෑ වා. මේ ඔයගොල්ලෝ ඇස් පියාගන්න. මත් ඇස් පියාගත්තා. අපි ඇස් පියාගෙන වැඩ ටික කරමු. Yeah, not safe for work, huh? What? What the fuck? You know, my son's බලහන් මෙව්ව දැන් කෝ උඹලා මේ කම්පැනි වල ඉඳන් කරන්නේ. Close the pop-ups. ආ ඇන්ටි වෛරස් නේ මං හිතන්නේ වෛරස් එකක් කියලා කිව්වනේ. ඒක තමයි. අපි මේ වෛරස් ටික ඔක්කොම අයින් කරලා ඉමුකෝ ඔක්කොටම කලින්. මේකේ වෛරස් ටික ඔක්කොම ක්ලියර් කරලා දාමු. And we scan. අපි ඔක්කොම ස්කෑන් කරගමු. ස්කෑන් කරාට පස්සේ ඔක්කොම ක්ලියර් කරලා දාමු. මන්ට ක්ලියර් වෙයන්කෝ බං. බලහන් කම්පියුටර් එක ඇතුලේ තවත් කම්පියුටර් එකක් බං. Bear with me, all right? ඒකත් මරු ආතල් වැඩේ. That should do it. කොහොමද බං මේ නිකන් ශ්‍රේක්ගේ ගෑණි වගේ බං. ෆියෝනා වගේ බං. කකුල් දෙකේ කොළ පාටයි. ආ ආ ආ මේ මොක මොකේ බං මේ වෙලා තියෙන්නේ. ආ ආ ආ ආ ආ ගාන. පිස්සෙක්ද බං තවන් මූණ? ඉස්සරහට මූණ පිස්සෙක් තනිකරම.. අඩෝ ඒ කටහඬේ සද්දෙත් මරු ආතල් ලෙඩේ ඈ. අපි යන් දැන් මං කිව්වා අර ජිල් මාට් එකට දාලා එන්න. අපිට තියෙන්නේ පොඩි හොර වැඩක් කරලා එන්න තමයි. අපිට ඒක කරන්න තියෙන්නේ මෙන්න මේ කාමරය ඇතුලේ. මේ කාමරේ තියෙන පොඩි භාණ්ඩයක්. මේ තියෙන්නේ මේසෙ උඩ. මෙන්න මේකේ මෙන්න මේ ෆෝන් එක ඇතුළට පොඩි කෑල්ලක් හයි කරලා එන්න තියෙනවා. පොඩි වැඩක් කරන්න. අපි ඉතින් ඉක්මනට ඒක ඇතුළට ඒක හයි කරමු. Nice. හරි, අපි ඒක ඇතුළට හයි කරගත්තා. අපි දැන් ඉක්මනට මේ පොට් එකෙන් කැපෙමු. අඩෝ වණ්ඩිය නෑ කියහන්කෝ. වණ්ඩිය එහා පැත්තේ වගේ ඇත්තේ මං හිතන්නේ. දැන් එහා පැත්තට යන්න බෑ බං. දැන් ඔහෙ යන්න කම්මැලි. දැන් ඔය පාරේ තියෙන වාහනයක් අරන් යම් මං නම් කිය. මේ මට නම් ඉතින් ඊසි බං මේ බලහන් ඔන්න දැන් ඔය වාහනේ අරගත්තා. එළියට බහැපන්. ඊසි බං. ඒක බැස්සා. ඒක සෙට් නෑ. ඒ කාර් එකේත් මට සෙට් නෑ. අපි මේක ගමු. ඒ උඹත් බහැපන් එළියට. පේනවනේ බං. වාහන නම් ඊසි ඈ. මට පේන හැටියට නම් මේ ගත්ත කාර් එක බං යනකොටම කොහේ හරි හැප්පෙයි කියලා හිතෙනවා. තව චුට්ටෙන් ඒ වාහනේ හැප්පෙනවා. මට හිතෙනවා බං මොකක් හරි හැප්පෙයි කියලා ඒ වුණා. අපි යන් ඉක්මනට යන් අපිට යන්න තියෙන්නේ දැන් කොහාටද? ආ මයික අන්න හරිනේ කිව්වත් හරි. කෙලිය. හැප්පුණා කියලා පටෝන් ගාලා තල් ගහක. තල් ගහක් හරි පොල් ගහක් හරි මොනවා හරි ගහක්. අපිට යන්න තියෙන මයිකල් අයියා ගෙදරට තමයි. මොකද්ද දන්නේ අපිට මයිකල් අයියා ගෙදර කරන්න තියෙන වැඩේ. අපි යන්කෝ බලන්න මයිකල් අයියා ගෙදර කරන්න තියෙන වැඩේ බලන්නත් එක්ක. අපිට මෙතන හරව ගන්න තියෙනවා. හරවලා අපි දාගමු වත්තට. හරි අපි දැන් ආවා පොට් එකට. ආහා අපිට මේ කරන්න තියෙන්නේ ඊසි වැඩක් නේ බං මේ ටීවී බලන්න තියෙන්නේ බං ටීවී බලනවා ඒකට කෝල් එකක් ගන්න තියෙන්නේ. අම්මට පොඩි කියලා ටීවී බලනවා. ඒ බලන් යන්න. ඊට දුවපන්. ඇති ඇති ටීවී බලුවේදී. මොන මගුලක්ද? යමන්කෝ. ඉතින් දඟලනවා පිස්සියක් වගේ. මයිකල් අයියා සැපට ඉඳගත්තා. අඩෝ මොනවාද මේ? අඩෝ ගිනි ගන්නවා බං ඒ. අඩෝ මේ මොනවාද ගොට් ටැලන්ට්ද මොකද්ද ඒක නේ බං? අනේ මන්ද මොකක් හරි එකක්. අපි ඉතින් මෙන්න තියෙනවා චැනල් එක. මෙන්න මේකේ තමයි අපිට කරන්න තියෙන වැඩේ. මෙන්න මේ මුට කෝල් එකක් ගන්න තමයි අපිට මෙතන තියෙන්නේ. කෝල් එකක් ගත්තාම අර අපි ෆෝන් එක ඇතුළට හයි කරපු කෑල්ල ඩෝං ගාලා පුපුරනවා. එතකොට මොකද චැප්ටර් ක්ලෝස් වෙනවා. අපි ඉතින් බලමු. මොකද්ද වෙන්නේ කියලා. මොකද්ද මූ කරන්නේ? ඈ අනාගතේ හිලට දාන එකද බං තියෙන්නේ? අඩෝ අප්පගේ අනාගත බං මෙව්වා. මූ ෆෝන් එක ගත්තා. අපිට දැන් කෝල් එක ගහන්න තමයි තියෙන්නේ. අපි ඉක්මනට කන්ටැක්ට් වලට ගිහිල්ලා මුගේ නම්බරේ හොයාගමු ඔක්කොටම කලින්. කෝ බං නම්බරේ නෑ කියහන්කෝ. අඩෝ ඉක්මනට කෝල් එක ගන්නත් ඕන. කෝ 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 කෝ. මේ යට තියෙන එක නේ. මේ මේක නේද? මේ ජෙරි හරි මොකක් හරි ලබ්බක් තියෙන එක තමයි. හරි අපි කෝල් එක ගමු. කොහොමද කෝල් එක යන්නේ නැද්ද? හරි ඩයල් එකට කෝල් එක එනවා. කනේ තියාගත්ත අම්මට. කුඩු. උගේ කතාව චැප්ටර් ක්ලෝස්. දැක්කනේ කුඩු වුණා ආයේ ඔළුව කුඩු උගේ. උගේ කතාව ඉවරයි. ඉතින් අපි මිෂන් එක කම්ප්ලීට් කරා. චුට්ටෙන් මිෂන් පාස් කියලා වැටෙයි. ඊසි. ඊසි. මිෂන් එක පාස් වෙන්න කලින්ම දැක්කනේ කිව්වම. එහෙනම් ඉතින් අදට මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මෙච්චර වෙලා මාත් එක්ක වීඩියෝ එක බලපු හැමෝටම thank you. ඉතින් අදත් සාදරෙන් ආදරෙන් ගිනි ගින්දරෙන් මං යනවා. Goodbye..